ආයුබෝවන් කුමරිය YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ මේ තියෙන පෙන්සිල් කේස් එක මහගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි බලමු මේ පෙන්සිල් කේස් එක මහගන්න අපිට අවශ්‍ය දේවල් මොනවද කියලා. මේ වගේ රෙදි කොටසක් අවශ්‍ය වෙනවා. දිග සෙන්ටිමීටර් 30ක් විදිහටත් පළල සෙන්ටිමීටර් 25ක් විදිහටත් තමයි මේ රෙදි කොටස අරගෙන තියෙන්නේ. මම අද අරගෙන තියෙන්නේ කැන්වස් කියන ෆැබ්‍රික් එක. ඔයගොල්ලන්ට පුළුවන් මේ සඳහා ඩෙනිම්, රෙක්සින්, හෑන්ඩ්ලූම්, ඔක්ස්ෆර්ඩ් වගේ ඕනෑම ඝනකමින් යුත් රෙදි වර්ගයක් පාවිච්චි කරන්න. ඒ වගේම ලයිනින් එක සඳහා මේ වගේ කොටසක් අවශ්‍ය වෙනවා. අද මම අරගෙන තියෙන්නේ කැම්බ්‍රිල්ලා කියන මැටීරියල් එක. මේ සඳහා ටැපට කියන මැටීරියල් එකත් යොදා ගන්න පුළුවන්. මේ පෙන්සිල් කේස් එක මහගන්නේ ඕගොල්ලන්ගේ පාවිච්චිය සඳහා නම් ඔයාලට පුළුවන් ඔයාලා ළඟ තියෙන වෙනත් ෆැබ්‍රික් එකක් වුණත් ලයිනින් එක සඳහා යොදා ගන්න. පෙන්සිල් කේස් එකේ ලූප් එක සඳහා දිග සෙන්ටිමීටර් 15ක් වෙන පළල සෙන්ටිමීටර් 4ක් වන මේ වගේ කොටසක් අවශ්‍ය වෙනවා. ඒ වගේම පයිපින් කර ගැනීම සඳහා ලයිනින් මැටීරියල් එකකින්ම සෙන්ටිමීටර් 4ක් පළල සෙන්ටිමීටර් 25ක් දිග මේ වගේ කොටස් දෙකක් අරගෙන තියෙනවා. ඒ වගේම නම්බර 5 ෂිපර් හෙඩ් එකක්, නම්බර 5 ෂිපර් ටේප් කොටසක් අවශ්‍ය වෙනවා සෙන්ටිමීටර් 28ක් පමණ දිග. දැන් අපි බලමු මේ පෙන්සිල් කේස් එක මහගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ පෙන්සිල් කේස් එකේ ලූප් එක සඳහා ගත්ත රෙදි කොටස. මේ රෙදි කොටස අරගෙන මේ වගේ ඇතුල් පැත්තට නවාගෙන මේ පැත්ත මහගන්න ඕනේ. ඒ වගේම අනිත් පැත්තත් ඇතුල් පැත්තට නවාගෙන මහගන්න ඕනේ. ලූප් එක මේ වගේ මහගෙන තියෙනවා. මේ තියෙන්නේ ලයිනින් කොටසේ හොඳ පිට පැත්ත. මේ තියෙන්නේ සෙන්ටිමීටර් 25ක් පළල විදිහට ගත්ත පැත්ත. ඊට පස්සේ ෂිපර් ටේප් කොටස අරගෙන මේ වගේ තියා ගන්න ඕනේ එක පැත්තකින් වැඩිපුර එළියට හිටින විදිහට. ඊට පස්සේ මේ රෙදි කොටස අරගෙන මේ වගේ හරියට එකට හිටින විදිහට තියා ගන්න ඕනේ. මේ වගේ තියාගෙන මේ වගේ පින් කරගන්න ඕනේ. මේ වගේ පින් කරගන්න එක අනිවාර්ය නෑ. ඒත් ඔයගොල්ලෝ මහන්න පුරුදු නැති කෙනෙක් නම් මේ වගේ පින් කරලා මහගන්න. එතකොට ඔයගොල්ලන්ට වරදින් නැතුව ලස්සනට නීට් එකට මහගන්න පුළුවන්. මේ වගේ පින් කරගෙන මේ විදිහට අයිනෙන් මහගන්න ඕනේ. මේ කොටස මේ වගේ මහගෙන තියෙනවා. ඊට පස්සේ මේ රෙදි කොටසත් ලයිනින් කොටසත් මේ වගේ එක පැත්තකට හිටින විදිහට තියාගෙන මේ කොටස මේ වගේ අතින් හදාගෙන මේ වගේ අවුට්ලයින් එකක් කරගන්න ඕනේ. මේ වගේ අවුට්ලයින් එක කරගෙන තියෙනවා. ඊට පස්සේ මේ රෙදි කොටස ෂිපර් ටේප් එකේ හොඳ පිට පැත්තට හිටින විදිහටත් ඒ වගේම ලයිනින් කොටස ෂිපර් ටේප් එකේ කන පිට පැත්තට හිටින විදිහට තියාගන්න ඕනේ. මේ වගේ තියාගෙන මේ විදිහට පින් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ අයිනෙන් මහගන්න ඕනේ. මේ කොටස මේ වගේ මහගෙන තියෙනවා. ඊට පස්සේ මේ වගේ ෂිපර් එක ඇරලා මේ කොටස අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඊට පස්සේ මේ කොටස මේ වගේ අතින් හදාගෙන කලින් වගේම මේ පැත්තෙත් අවුට්ලයින් එකක් කරගන්න ඕනේ. මේ වගේ මේ පැත්තෙත් අවුට්ලයින් එක කරගෙන තියෙනවා. දැන් අපිට තියෙන්නේ ෂිපර් එකට ෂිපර් හෙඩ් එක දාගන්න.
අපි ෂිපර් හෙඩ් එක දාගන්නේ වැඩිපුර එළියට හිටින විදිහට ෂිපර් ටේප් කොටස තියාගත්ත පැත්තෙන් මෙන්න මේ වගේ. මේ වගේ ෂිපර් හෙඩ් එක දාගෙන සම්පූර්ණයෙන්ම ෂිපර් එක වහගන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් පාරක් ෂිපර් හෙඩ් එක දාගන්න ඕනේ. මේ වගේ ෂිපර් හෙඩ් එක මැදට හිටින විදිහට දාගෙන ඊට පස්සේ මේ ෂිපර් එක ඇරෙන්නේ නැති වෙන්න මේ කොටස මේ වගේ අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඊට පස්සේ මේ කොටස මේ වගේ හිටින විදිහට තියාගෙන මේ පැත්ත මහගන්න ඕනේ. ඒ වගේම මේ පැත්තත් මහගන්න ඕනේ. මේ වෙලාවේදී අපි කලින් මහගත්ත ලූප් කොටස අරගෙන හොඳ පිට එළියට හිටින්න මේ වගේ දෙකට නවාගෙන මේ වගේ කැමති පැත්තකින් තියාගෙන මහගන්න ඕනේ. මෙතනදී ඔයාලට කියන්න වැදගත් දෙයක් තියෙනවා. මේ දෙපැත්තම මහන්න පටන් ගද්දි ෂිපර් එක තියෙන පැත්තෙන් මහන්න පටන් ගන්න එපා. මම මේ පෙන්නනවා වගේ අනිත් පැත්තෙන් මහන්න පටන් ගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ දෙපැත්තම පහසුවෙන් මහගන්න පුළුවන්. මේ වගේ මේ දෙපැත්තම මහගෙන තියෙනවා. ඊට පස්සේ අනවශ්‍ය ෂිපර් කොටස්, රෙදි කොටස් කපලා ඉවත් කරගන්න ඕනේ. මේ වගේ අනවශ්‍ය කොටස් කපලා ඉවත් කරගත්තට පස්සේ මේ වගේ සෙන්ටිමීටර් 2.2 කොටුවක් අරගෙන මේ වගේ තියාගන්න ඕනේ. මේ වගේ තියාගන්න ඕනේ කොනටම නෙමෙයි අපි මහගත්ත තැන අයිනට වෙන්න. මේ වගේ තියාගෙන මේ විදිහට මාක් කරගන්න ඕනේ. ඒ වගේම මේ පැත්තත් මාක් කරගන්න ඕනේ. මේ පැත්තත් මාක් කරගෙන මේ මාක් කරගත්ත කොටස් දෙක කපලා ඉවත් කරගන්න ඕනේ. මේ වගේ මේ කොටස් දෙකම කපලා ඉවත් කරගෙන තියෙනවා. ඊට පස්සේ පයිපින් කර ගැනීම සඳහා ගත්ත පටි කොටස අරගෙන මේ වගේ තියාගන්න ඕනේ. මේ වගේ තියාගෙන මේ පැත්ත මහගන්න ඕනේ. මේ වගේ මේ කොටස මහගෙන තියෙනවා. ඊට පස්සේ මේ වැඩිපුර තියෙන පටි කොටස මේ වගේ කපලා ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ කොටස මේ වගේ අතින් හදාගෙන මේ වගේ අනිත් පැත්ත හරවගෙන මේ කොටස මේ වගේ ඇතුළට හිටින විදිහට නවාගෙන මේ වගේ මැහුම් පාරවල් නොපෙනෙන විදිහට තියාගෙන මේ වගේ මහගන්න ඕනේ. මේ වගේ මේ පැත්ත පයිපින් කරගෙන තියෙනවා. මේ වගේම මේ පැත්තත් පයිපින් කරගන්න ඕනේ. මේ වගේ දෙපැත්තම පයිපින් කරගෙන තියෙනවා. ඊට පස්සේ මේ කොටස මේ වගේ හදාගන්න ඕනේ. මේ වගේ හදාගෙන මේ කොටස මේ වගේ මහගන්න ඕනේ. ඒ වගේම මේ පැත්තත් හදාගෙන මේ පැත්තත් මහගන්න ඕනේ. මේ කොටස් දෙකම මේ වගේ මහගෙන තියෙනවා. ඊට පස්සේ මේ කොටස් දෙකත් කලින් වගේම පයිපින් කරගන්න ඕනේ. මේ වගේ දෙපැත්තම පයිපින් කරගෙන තියෙනවා. ඊට පස්සේ මේ වගේ
ෂිපර් එක ඇරලා පෙන්සිල් කේස් එක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. මේ වගේ අනිත් පැත්ත හරවගෙන මුළු වල ෂේප් එක මේ වගේ අතින් හදා ගන්න ඕනේ. ඒ වගේම මේ කොටස් දෙකත් මේ වගේ අතින් හදා ගන්න ඕනේ. දැන් අපි මේ පෙන්සිල් කේස් එක මහගෙන ඉවරයි. මේ වීඩියෝ එකේ නොතේරෙන තැනක් හරි අපැහැදිලි තැනක් හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලට හිතෙන දේත් පල්ලෙහායින් කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.